වසර 5ක් කොටි අත්අඩංගුවේ සිටි දිවිගලවාගත් පොලිස් නිලධාරියාගේ කතාව තමයි අද මේ වැඩසටහනෙන් ඔබට ඉදිරිපත් කරන්නේ. ඉතින් අපි මේ ගැන වැඩි විස්තර මේ වැඩසටහනේ ඉස්සරහට ගිහිල්ලා අනිවාර්යයෙන්ම කතා කරමු. මේ අද මම ඔබට පවසන්නේ 90 දශකයේ ආරම්භයේ සිදුවුණු ශෝක ජනක කතාවක්. යුද ගිනිදල් තරමක් නිවි ගොස් තිබුණා. එවකට ශ්‍රී ලංකාවේ රැඳී සිටි ඉන්දියා සාම සාධක හමුදාවේ පිරිසක් මෙරටින් පිටත්ව ගොස් සිටි අතර ඉතිරි හමුදා බටයෝ මෙරට රැඳී සිටියහ. මේ කාලයේදී ආධුනික පොලිස් කොස්තාපල්වරුන් බඳවා ගැනීම සිදු වුණා. සුනිල් දිසානායක පොලිස් කොස්තාපල්වරයෙකු ලෙස පත්වීම ලැබුවේ මේ කාල වකවානුවේදී ඒ වවුනියාවේ මාන්කුලම් පොලිසියට. එදින නව පත්වීමේ සේවයට වාර්තා කිරීමට ඔහු බස්රියෙන් කොළඹ කොටුවට පැමිණියේය. කොටුව දුම්රිය ස්ථානයේ වෙත ළඟාවන විට යාපනයේ බලයන ජාල්දේවි දුම්රිය පිටත්ව ගොසිනි. මද වේලාවක් මොහු කොටුව දුම්රිය ස්ථානයේ බංකුවක් මතට වී සිටියේය. පසුදා උදෑසන වන විට සේවයට වාර්තා කිරීමට අවැසි බැවින් කළ යුතු ඇත්තේ යාපනයේ බලයන පෞද්ගලික බස් රථයකින් මාන්කුලම් යෑම පමණක් යයි සිටු ඔහු කොටුව දුම්රිය ස්ථානයෙන් ගුණසිංහපුර ප්‍රධාන බස් නැවතුමට ඇතුළු වී මාන්කුලම් දක්වා යන බස් රථයකට ගොඩ විය. නුහුරු නුපුරුදු පළාතකට බොහෝ දුර තනියම යෑම ඉතාමත් අසීරු කාර්යකි. බස් රථයේ පිටත් වීමට බොහෝ වේලාවක් ගත වේ. ඔහු අරමුණක් නොමැතිව ඒ මේ අතර දෑස් කරක විය. බසේ කෙළවරේ අසුනේ ඉඳගෙන සිටි පුද්ගලයාද මාන්කුලම් පොලිසියෙම සේවය කරන අයෙක් විය. පාළු හුදෙකලා මැකීයේය. දිගු කතාබහකට වැටුණු ඔවුන්ට ගමන් විඩාවක් නම් දැනුනේ නැත. මාන්කුලම් වලට ආසන්නයේදී සුනිල් සිටි බස් රථයේ පිරිස සහ සුනිල් ඇතුළු පිරිස කොටි අතරංගුවට පත් විය. ත්‍රස්තවාදීන් විසින් දිගු ප්‍රශ්න කිරීමකින් අනතුරුව කිහිපයකට පසු ඔව නිදහස් කරන ලදී. එය සුනිල්ගේ ත්‍රස්තවාදීන් සම්බන්ධයෙන් පළමු අත්දැකීමයි. එදින ත්‍රස්තවාදීන් ග්‍රහණින් මිදුණු සුනිල් දිවි ගලවා ගත්තේය. 30 දිනකින් යුත් පොලිස් නිලධාරීන් පිරිසක් සමග 1990 දෙවැනි මාසේ 5 වන දින ඔහු මුල්වරට මාන්කුලම් පොලිසිය සේවයට වාර්තා කළේ කවරදා හෝ පොලිස් දෙපාර්තමේන්තුවේ ඉහළ තනතුරකට යන තීරදටනින්. ඔහු සේවයට බැඳී ඉතාමත් කෙටි කාලයකදී ත්‍රස්තවාදී ප්‍රහාර යළිත් ආරම්භ විය. 1990 වර්ෂයේ ජූනි මාස 13 වෙනිදා රාත්‍රි ඉතාමත් දරුණු කොටි ප්‍රහාරයක් මාන්කුලම් පොලිසිය වෙත එල්ල විය. පොලිසිය සිටි නිලධාරීන් 87 දෙනාම ත්‍රස්තවාදීන් සමග සටන් වැදුණහ. ඒ ඉතාමත් අසීරු කාර්යයක් වුණා. මාන්කුලම් පොලිසිය ඉදිරිපිට ඇති යුද හමුදා කඳවුරටද ත්‍රස්තවාදීන් විසින් ප්‍රහාරයක් දියත් කර තිබිනි. නොසිතූ ලෙස එල්ල කළ ප්‍රහාරය පැය කිහිපයක් පුරා පැවතිනි. සටන අවසානයේදී ත්‍රස්තවාදීන් විසින් මාන්කුලම් පොලිසිය නිලධාරීන් කීප දෙනෙක් දැස් දෙපා බැඳ මාන්කුලම් වනමැදින් මල්ලාවි කොටි කඳවුර වෙත රැගෙන යන ලදී. මාන්කුලම් වනයේ පුරා ගිනිදළු නැගී සෑම අතීම ප්‍රහාර එල්ල විය. ගුවන් හමුදා විසින් ගුවනින් ප්‍රහාර දියත් කොට තිබිනි. එකම යුද පිටියක් මැදින් මේ යන්නේ තමන්ගේ අවසන් ගමන බව පොලිස් නිලධාරියෝ සිතූහ. ඇතම් තැන්වල ඉහළ අහසට බුරබුරා නැගෙන ගිනිදළු, ගුවනින් වරින් වර නැගෙන වෙඩිහඬ, වනයේ පුරා ත්‍රස්තවාදීන්ට එල්ලවන මෝටාර් හඬය, මල්ලාවි පිට ඇති කොටින්ගේ රෝහලට මියගිය කොටින්ගේ සහ යුද හමුදා වෙසබළුන්ගේ මලසිරු රැගෙන යමින් තිබිනි. සුනිල් ඇතුළු සිංහල පොලිස් නිලධාරීන් 18 දෙනෙක් මල්ලාවි කඳවුරේ රඳවා තිබිනි. නිරායුධව සිටි මෙම පොලිස් නිලධාරීන් පිරිස දැඩි පීඩාවට ලක් කිරීම ආරම්භ වූයේ එතැන් සිටයි. ඉන් අනතුරු රෙදි කැබලි වලින් දැස දෑත පසුපසට ගෙන බැඳ දින තුනකට පසු එකා පිට එකා පටවාගෙන මල්ලාවේ කඳවුරෙන් මේ නිලධාරීන් රැගෙන යන්නට විය. නායකයා නියෝග කරලා තිනවා මුංග මරන්න කියලා. ඒක ත්‍රස්තවාදීන් මහඩින් කීවේය. අපිව ගෙනියන්නේ මරන්න දෙමළ භාෂාව දන්නා පොලිස් නිලධාරියෙක් අනෙක් නිලධාරීන් රසනසේ කිඳුරුවේය. ඒවන විටත් ඔවුන් රැගෙන යන්නේ ජීවිතයේ අවසාන ගමනට බව පොලිස් නිලධාරියෝ සිතූහ. ඔවුන් ත්‍රස්තවාදීන්ගෙන් ජීවිතය ඉල්ලා සිටියේ නැත. සුනිල් තම දෙමාපියන් සිහිපත් විය. රැකියාවට පැමිණ දින ඔහු සිහින මැවු සියල්ල තමා ඉදිරියේ සුනු විසුණු වී ගිය හැටි ඔහුට සිතුනේය. සුනිල් ඇතුළු පිරිස ජීවිතය ගැන අපේක්ෂාව අතහැරියේය. ත්‍රස්තවාදීන් හමුවේ ජීවිතය ඉල්ලා හඬා වැටෙන්නට ඔහුට අවශ්‍ය වූයේ නැහැ. සුනිල්ගේ බඳ දමා තිබුණු දැස් ඉදිරියේ බොඳ වූ සිතුවමක්සේ අම්මාගේ රුව මැවී නොපෙනී ගියේය. සුනිල් තම බීසුණු අත්දැකීම මෙසේ විස්තර කරනවා. ඒ අත්දැකීම පුදුමයි. මට කවදාවත් ආයෙ මේ වගේ කතා කරන්න පුළුවන් වෙයි කියලා මම හිතුවේ නැහැ. එදා අපි අරංගේ ලොරිය දෙපැත්තෙන් කොටි ජීප් දෙකක් ආවා. කොටි 30-40ක් විතර අපේ දෙපැත්තෙන් ආවා කියලා මම හිතන්නේ. අපිට කිසිම දෙයක් කරන්න බෑ. අපේ ඇස් අත් බැඳලා තිබුණේ පාන්දරවන තුරු අපි වරන් ගියා. අතරමඟදී කොටින්ට නැවතත් ඉහළින් නියෝගයක් ඇවිල්ලා අපිව වෙන කොටි කඳවුරකට අරන් ගියා. කොටි අපි 18 දිනව බිමදාගෙන පහර දුන්නා. කන්න කෑම මොනවත් දුන්නේ නැහැ. අපි වෙදා මරනවා කිව්වත් මැරුවේ නැහැ. පසුවද අරය මරන්න ගෙනිනවා කියලා අපේ අතපය බැඳලා ඇස් ගැට ගහලා වෙන තැනකට අරන් ගියා.
දවස් 2ක් තිස්සේ කෑමට තියා බීමටවත් මොනක් ලැබුණේ නැහැ. මරණය පිණිපෙණි ඉන්න අපට මොන කෑමක්ද? අද්දකද පිටුපස රකර කිටි කිටියේ තදට බැඳ ඇත. කොටි දෙදෙනෙකු විසින් දෙපසින් අල්ලා මෙම පිරිස උස්සා ලොරියට විසිකරුණු ලැබිනි. ලොරිය තුල පොලිස් නිලධාරීන් එකා පිට එකාය ආයෙත් ගමන ඇරඹුණා. මොහොතින් මොහොත මේ පිරිස ජීවිතයේ අවසාන මොහොත කරා ලංවන බව ඔවුන්ට වැටහි තිබුණු කරුණක්. ඈතින් ජලපහරක හඬක් ඇසිනි. ලොරිය ඒ මේ අත පැද්දෙන අයුරු මේ පිරිසට දැනෙන්නට විය. ඊළඟ මොහොතේ පවුව පසාරු කරගෙන යන වෙඩි පහර වැදීමෙන් ප්‍රාණ නිරුද්ධ සිරුර ජලපහරට වැටී ගසාගෙන යන ආකාරය සුනිල්ට මැවි පෙනුණා. දැන් මේ අපි මරලා මූදර දාන්න යන්න තමයි හදන්නේ. අයෙකු කීනසීමෙන් සුනිල්ගේ සිතිවිල්ල සනාථ විය. අලිමංකඩ හමුදා කඳවුරේ බලය ඒවන විට කොටිදස්තවාදීන්ගේ ග්‍රහණයට නතුව නොතිබිනි. ප්‍රධාන මාර්ගයෙන් නොගොස් කලපු වරා බත්තලක ලොරිය පටවගෙන යන බව පොලිස් නිලධාරීන්ට අවබෝධ විය. රෑදවල් කියන්නේත අවටින් ඇසෙන්නේ කන් බිහිරි කරන වෙඩි සහ මෝටාර් හඬයි. ඒ බීසුණු සිදුවීම ගැන කොස්තාපල් සුනිල් මහතා යලි හඬ අවදි කරා. අපිව අරංගිය කැම්ප් එක කොටින්ගේ ලොකුම කැම්ප් එකක්. ලොකු ශාලාවක් තිබ්බා. ජෙනරේටරයක් දාලා තිබෙන ශබ්දයක් ඇසුණා. ගොඩක් දිනකට තුවාල වුණා. කීප දිනෙකේ අතපය අමරලා දැම්මා. කොටි ඊට පස්සේ දන්වැල් අරගෙන අපේ කකුල් දෙකට තියලා වෙල්ඩින් කරා. කකුල් පිච්චෙනවට පොඩි ෂීට් කැල්ලක් තිබ්බා. ඒත් කකුල් සදේට පිච්චුණා. දන්වැල් දෙක අතරේ පරතරය අඟල් 6ක් විතර තිබ්බේ. අපිට කකුල් දෙක උස්සලා ඇවිද ගන්න බැරි වුණා. ඇවිදින්න බැරි අපිට ඇවිදපන් කියලා ගැහුවා. අපි කකුල් දෙක ඇද ඇද ඇවිදිනකොට උන් හිනා වුණා. මම 20 වෙලා ගිහින් වැටුණා. පස්ස මීටර් 100ක් විතර දුරකට අපි වරන් යද්දි අඩි 75ක් විතර ගැඹුරු, අඩි 4ක් පමණ පළල, අඩි 200ක් විතර දිග ලොකු වලක් තිබ්බා. ඒක උඩට කූඩාරම් රෙදි ගහලා තමයි තිබ්බේ. වටේට කටුකම්බිත් ගහලා තිබ්බේ. කොටින්ගේ මාස්ටර් කියන නායකයා හිටියා. මිනිහට සිංහල පුළුවන්. බහැපම් බහැපම් කියලා මිනිහා කේන්තියෙන් කෑ ගැසුවා. පස්සේ ලණුවක් දිගේ මම වලට බහිද්දි ඒ වලේ තව කට්ටිය 20ක් 30ක් විතර හිටියා. ඔඩ්ඩු සුඩම් පොලිසියේ පිරිසක් හිටියා. සුනිල් බීසුණු සිදුවීම මතකයට නැගුවේය. සුනිල් සිය කතාව යලි ආරම්භ කරනවා. සතියකට වතාවක් හිසකෙස් කපා තට්ටේ ගන්නවා. කකුල් දම්වැල් දමා පාසලමයි තිබුණේ. රෑට අත්වලට මාංචු දානවා. දිගු දම්වැලකින් සියලු දෙනාම එකට බැඳලා මේ ආකාරයෙන් තට්ට කඳුර ලෙස මේසිරකරුවන් හැඳින්වුණා. මේ කඳුරේ සිටද තැන් තැන් වලට මේ පිරිස aran යනවා. වර එක මේ 44 දෙනා කුඩා කාමරයක දම දින 10ක් සිරකර තැබුවා. ටිකක් වැතිරෙන්නවත් බිම වාඩි වෙන්නවත් ඉඩක් ලැබුණේ නැහැ. ඒ වසරේ 1990 සැප්තැම්බර් මාස පළමුවෙනිදා සහකාර පොලිස් අධිකාරී ගෝපාල ක්‍රිෂ්ණන් තව සිරකරුවන් 80ක් සමග මේ කඳුර වෙත ගෙනෙන ලදී. ඒ වන විටත් දැඩිසේ පහර දී නිසාවගේ අතපය බිනි ගොස්ය. ඊට දින කීපයකට පසු සැප්තැම්බර් මාස 9 වෙනිදා පොලිස් සැරේමුරේ ගුණ කරුණාරත්න නිසි ආහාරක් නැතිවීම නිසා මිය ගියේය. 16 වෙනිදා පොලිස් කොස්තාපල් අතපත්තුද මිය ගියේය. 20 වෙනි දින පොලිස් කොස්තාපල් සාම වික්‍රම මිය ගියේය. වසර 3ක් මේ ආකාරයෙන් සිරකරුවන් ලෙස සිටීමෙන් පලක් නොවන බව සිතූ මේ පොලිස් නිලධාරීහු කුමන හෝ ක්‍රියාමාර්ග ගති යුතුය සිතූහ. රතුකුරු සංවිධානයේද අදාළ පාර්ශ්ව දැනුවත් කරමින් මාරාන්තික උපවාසයක් ආරම්භ කරන්නට සූදානම් වූහ. මේ අතරමගේ පසු නිලධාරීන්ට නිදහස නොදීම හේතුන් රතුකුරු සංවිධානයේ විසින් අවසානයේ උද්ඝෝෂණයක් ආරම්භ කෙරුණා. උපවාසකරුවන් කිහිප දෙනෙකු අසාධ්‍ය තත්ත්වයට පත්වන තුරු උපවාසය දියත් කෙරිණි. මේ කාලවකවානුවේ උතුරු කරේ දරුණු සටන් ඇවිලිමින් තිබුණා. රතුකුඩු සංවිධානය සහ කොටිද රජය වෙනුවෙන් හමුදා බ්‍රිගේඩිය ආනන්ද වීරසේකර මහතාද යාපනයට පැමිණ මේ උපවාසකරුවන් වෙනුවෙන් කළ සාකච්ඡාවේ ප්‍රතිඵලයක් ලෙස අසාධ්‍ය තත්ත්වයේ සිටි පොලිස් නිලධාරීන් 5 දෙනෙකු නිදහස් කිරීමෙන් පසු මේ උපවාසය අත්හැරියේය. නිදහස කියන වචනේ ඇසෙත්ම මරණයට ළඟා වීමට පෙර තම මව දැකීමෙන් නොතිත් ආශාව යලි දළුලන්නට විය. ජීවිතය පිළිබඳ සියලු බලාපොරොත්තු අතහැර කළ අරගලයෙන් ඔවුන්ට නැවත ජීවිතය ලැබිනි. වසර 5ක් අනේක වද විදිමින් කොටි අතරංගුවේ සිටි සුනිල් දිසානායක මහතා වසර 13ක කාලයක් උපපොලිස් පරීක්ෂකවරයෙකු ලෙස ශ්‍රී ලංකාවේ පොලිසිය වෙනුවෙන් විශිෂ්ට මෙහෙවරක් සිදු කර මීට පෙර අම්පාර දමන පොලිස් ස්ථානයේ අපරාධ විමර්ශනාංශ ස්ථානාධිපතිවරයා ලෙස සේවය කරා. එදා ඔහු කොටි අතරංගුවේ සිටියේදී ශ්‍රී ලංකා පොලිසියට ගෞරවයක් ගෙනෙමින් අභිමානවත් ලෙස කටයුතු කරමින් ත්‍රස්තවාදීන්ගේ පීඩාවන් හමුවේ. නොසැලී නොසිටියේ නම් සුනිල් ඇතුළු පොලිස් නිලධාරීන්ගේ කතාව මෙසේ නොලිය වෙනු ඇත. ඔන්න ඉතින් අද මම මේ වැඩසටහන ඔබට පැහැදිලි කරේ. වසර 5 කොටි අතරංගුවේ සිටි
දිවිගලවාගත් පොලිස් නිලධාරියෝගේ කතාව ගොඩක්ම නිර්භීත කතාවක්. ඉතින් මං හිතනවා මේ ගැන පැහැදිලි විස්තර ඔබට මේ වැඩසටහනෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඉතින් මම අදට මේ වැඩසටහන නිමා කරනවා. ඉතින් මේ වගේ ශ්‍රී ලංකාව වගේ මුළු ලෝකෙම යුදමේ ත්‍රාසනික දේවල් මෙන්න තවත් අධ්‍යාපනික වීඩියෝස් බලන්න ඕන නම් දැන්ම subscribe කරන්න අපි නොදන්න ලංකා ඉතිහාසයේ YouTube channel එක. ඉතින් ඒ වගේම අපි නොදන්න ලංකා ඉතිහාසයේ social media follow කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් දවසකින් හමු වෙන බලාපොරොත්තු වෙමින් අදට සමුගන්නවා ඔබ සියලුම දෙනාට ජයෙන් ජයම වේවා.